අද අපි කියලා දෙන්නේ මේ විදිහට කොළ පාටට කොහොමද සාරණ මැල්ලුමක් හදාගන්නේ කියලා. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මතක ඇතුව ඔයගොල්ලන්ගේ රසවත් අදහස පහලින් comment කරන්න. අපි බලමු කොහොමද මේ විදිහට හදාගන්නේ කියලා. මේ තියෙන කපාගත්ත සාරණ කොළ හොඳට හොදලා මේ කපලා තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන පොල් තල 3ක් විතර මේ තියෙන්නේ. ඊට පස්සේ ලුණු පොඩ්ඩක් තියෙනවා 4න් එකක් විතර. මේ කොච්චි කරල් ටිකක් අරන් තියෙනවා. ඊපස්සේ අපිට ඕනේ රස අනුව ලුණු. ඔයාලට කහ පොඩ්ඩක් දාන්න ඕන නම් පොල් එකට මිශ්‍ර කරලා කහ පාට වෙන්න ඕන නම් කහ දැම්මට කමක් නැහැ. මම මේකට කහ දාන්නේ නැහැ. දැන් මේ කොලයකට අපි පොල් ටික එකතු කරනවා. ඊට පස්සේ අපි ලුණුත් එකතු කරන්න ඕනේ රස අනුව. ඊට පස්සේ මතක තියාගන්න ඕනේ දැන් මෙතන කොළ ගොඩක් තිබ්බට මේක ඉදිලිවර වෙනකොට ගොඩක් නෑ මේ විදිහට පොඩ්ඩයි. ඒ නිසා ලුණු දාද්දි බොහොම පරිස්සමින් දාන්න ඕනේ. ඊට පස්සේ අපි මේ ටිකත් එකතු කරගමු ලුණු ටික. මේ කොච්චි මුකුත් කරලා නෑ මේ විදිහම කොච්චි පළල මුකුත් නෑ. ඔයාලා කැමති නම් හීන් වෙන්න කපා ගන්න. එහෙම නැත්නම් තෙල් චුට්ටක් ලිපේ තියලා රත් වෙන්න ඇරලා මේ මිරිස් ටික මේ තෙලෙන් පොඩ්ඩක් වෙන්න තැම්බෙන්න ඇරලා අපේ මේ මැල්ලුම මේ හදා ගන්න මිශ්‍රණය කලවම් කරන්නත් පුළුවන්. මම මේක මේ විදිහටම එකතු කරනවා. කළා අපි මේක පරිස්සමට අනා ගන්න ඕනේ. දැන් මේ අනාගෙන තියෙන්නේ අපි මේක ලිපෙන් තියාගමු. මේක අඩු ගින්දරේ තමයි ලිපේ තියලා තියෙන්නේ. අපි හැඳි කූරෙන් කලවම් කරගන්න ඕන පරිස්සමට. අපිට ගොඩක් පුරුදු සාරණ පරිප්පුත් එක්ක දාලා කාලානේ. ඒ වුණාට සාරණ ගොඩක් ක්‍රමවලට උයන්න පුළුවන්. හාල් මැස්ස දාලා කරවල දාලා තෙල් දාලා හොඳයි. මේ විදිහට මැල්ලුමත් හොඳයි. ඇඟ සිසිල් කරවනවා. ගොඩක් ලෙඩ රෝග වලටත් සාරණ ගුණයි කියලා තමයි කියන්නේ. එක පැත්තක් හොඳට රත් වෙනකන් ඉඳලා ඊට පස්සේ තමයි කුරු ගාලා අනිත් පැත්තට කලවම් කරගන්න ඕනේ. දැන් කොළ අඩු වෙනවා. ඇතිලියෙන් එකක්ම තිබිච්ච එක දැන් පොඩ්ඩක් අඩුයි වගේ තියෙන්නේ. තව ටිකකින් තවත් මේක අඩු වෙනවා. ඉස්සර අම්මලා කොළ මේ විදිහට හදන්නේ හැම අනිත් බත් උයලා එළවලු වෑංජන උයන ඒවා ඔක්කොම උයලා ඉවර වුණාම තියෙන අඟුර උඩින් තමයි
මේ විදිහට තියෙන්නේ ගින්දර එකතු කරන්නේ නැතුව ලිපේ තියන්නේ. අඟුර උඩ තිබ්බහම තමයි ලස්සනට කොලේක මැලවිලා එන්නේ. අමුතුවෙන් ගින්දර දාන්නේ මොකුත් නැහැ. ඒ රස්නේ තමයි දෙන්නේ. ඔන්න දැන් අපේ කොල එක මැලවිලා ඉවරයි. අපිට ඕනනම් පුළුවන් ලුණු බලා ගන්න. දැන් කොල ඇතුලෙන් එකක් තිබුණානේ අපි ලිපෙන් තියනකොට. දැන් මේක භාගයක් වගේ අඩු වෙලා තමයි තියෙන්නේ. ඒකයි ලුණු දාද්දී අපි පරිස්සම් වෙන්න ඕනේ. ලුණු වැඩි වෙනවා අපි ගොඩක් දාගත්තොත් මුලින්ම. හරි දැන් අපි ලිප ඔෆ් කරලා තියෙන්නේ. අපි දැන් මේක හදාගෙන ඉවරයි. දැන් කෑමට ගන්න පුළුවන්.